දැන් ඕගොල්ලෝ දින්නාට පස්සේ අපි පරදුනාට පස්සේ අපිට දුකයි නේ. ඉන්න පොඩ්ඩක් කියන්නම්. හරිද? අපිට දුකයි. අයි අපි පරදුනානේ. ඒ නිසා අඩියක් ගන්නට ගියා. මම ඒක ලයිව් උත් දැම්මා. අපි අඩියක් ගහලා ගහලා ලයිව් උත් දැම්මා. වැඩේ තියෙන්නේ දැන් ඕගොල්ලෝ පාලකයෝ හරිද? දැන් ඉන්න 159ට අඩියක් ගහනවා කියලාවත් ඇත්ත කියන්න බැරි පිරිසක් ඉන්නේ. අත ඔසවලා කියන්නේ ඇත්තටම කීයක් අඩියක් ගහනවද නැත්ද කියලා. මට ඒ මට ඒ බැක්බෝන් එක තියෙනවා සමාජයට කියන්න මම බොනවා නම් බොනවා කියලා කියන්න. මම බොරු කියන්නේ නෑ. මම බොරු කියන්නේ නෑ. තව එකක් කියන්නම්. එතනට ඒ ඒරියා එක හිටියේ මම විතරයි දෙමළ පුද්ගලයා. ඉතුරු ටික ඔක්කොම සිංහල පුද්ගලයෝ. හරිද? සිංහල එම්පිලා. මට පුළුවන් පින්තූරයක් අරගෙන මම මෙතුමාලාත් එක්ක අඩියක් ගන්නවා කියලා මගේ සමාජයට කියන්න. හේතුව මම කවදාවත් දෙමළෙන් කියන්නේ නෑ සිංහල මිනිස්සු ඔක්කොම මරන්න ඕනේ, සිංහල මිනිස්සු නැති කරන්න ඕනේ එහෙම කියන්නේ නෑ. හැබැයි අනිත් පාලකයෝ කරන්නේ මොකද්ද? ඇවිල්ලා අඩියක් ගහනවා එළියට පින්තූර එන්නේ නැතුව හදා ගන්නවා. හැබැයි මම එහෙම කරන්නේ නෑ. හැබැයි මටත් ඕගොල්ලෝට සපෝට් එකක් දෙන්න පුළුවන්. හැබැයි ඕගොල්ලෝ හොරට්ටනේ අඩියක් ගහන්නේ. මාදිවල ඇවිල්ලා බලන්න. මාදිවල ඇවිල්ලා බලන්න. ඕගොල්ලෝ කොච්චර හොරට අඩියක් ගහනවද කියලා. කොච්චර සිගරට් බොනවද කියලා. හැබැයි ඔක්කොම කියන්නේ ඒක තමයි. දැන් ඕගොල්ලොන්ගේ ආණ්ඩුව ඇත්තට කඩන් වැටෙන්නේ බොරු කියන එක. මට ලිස්ට් එකක් තියෙනවා. මට මතකයි දැන් ආපහු හැම එම්පිලා වගේ මට මේක කියන්න ඕනේ නෑ. හැබැයි නිකන් කියන්න. මගේ අල්ලපු ගෙදර තමයි අර්ජුන මහේන්ද්‍රන් ඉන්නේ. අල්ලගන්න. මගේ අල්ලපු ගෙදර තමයි අර්ජුන මහේන්ද්‍රන් ඉන්නේ. මගේ ගෙදරෙන් එහා පැත්තේ තමයි 322 කන්ටේනර්ස් තියෙන්නේ. ඇවිල්ලා හොයාගන්න. CID එකෙන් අහනවා ඔබතුමාට තොරතුරු මේක CID නේ. ඔබතුමාට තියෙනවා නම් තොරතුරු මොකක්ද දෙන්න කියලා. මං ගැහුවා ඔබලාද CID මමද CID කියලා. ඔබලා CID නම් හොයාගන්න මේ කන්ටේනර්. කන්ටේනර්ස් කියන්නේ ගිනිපෙට්ටියක් නෙවෙයිනේ. මේක කන්ටේනර්ස් 323ක් කොහෙද ගියේ? මං නම් ඔයගොල්ලන්ට අභියෝගයක් කරනවා නැත්තම් මේක ප්‍රූව් කරනවා මට පුළුවන් අනිවාර්යයෙන් ප්‍රූව් කරන්න. හැබැයි මේ රටේ ඉන්න බෑ. ඒ නිසා මං මේ කට වහගෙන ඉන්නේ පාර්ලිමේන්තුව ඇතුළේ විතරක් කතා කරගෙන. මේකේ කවදා හරි ඔයගොල්ලෝගේ ආණ්ඩුව වැටෙන දවසල ඔයගොල්ලෝ අනිවාර්යෙන් අවි අවිය ගන්නවා අතට. ඒක අපි ෂුවර් මට ෂුවර්. කවදාවත් මේකේ ඉස්සරහට ඔයගොල්ලෝ වැටෙන දවසල අවි අවියක් ගන්නවා 88 89 වගේ. මේක නැත්තම් කියන්න දැන් කෝ ඒ අවි අවිය කියලා, කෝ අවර කන්ටේනර්ස් කියලා. ඒවා කියන්න බෑ. ඒවා ඔයාලට කියන්න බැරි වෙලා තියෙන්නේ. ඔයගොල්ලෝම දැන් නිකන් කියන්නකෝ. මම දැන් පාර යනවා, ජලෝ ලයින් එකේ වාහනය නවත්තනවා. ඊට පස්සේ නිලධාරියා ඇවිල්ලා අහනවා ඇයි මෙතන නවත්තන්නේ? මං කිව්වා මගේ වාහනේ කැඩුනොත් මෙතන නවත්තනවා, මගේ ඔළුවට නවත්තන්නද කියලා. ඒ වීඩියෝ එකට මාව අරස් කරලා දැම්මා මේ හුසාවේ. හැබැයි ඔය 323 කන්ටේනර් රිලීස් කරපු පුද්ගලයාට ඔයගොල්ලෝ කැරේ අර ලොකු තාත්තා පොඩි තාත්තාට දෙනවා වගේ මේ අමාත්‍යාංශය මාර් කරලා දුන්නා. මම මේක රිලීස් කරලා තිබ්බනම් මොකද වෙන්නේ? මේ වෙලාවට මාව මරලත් ඉවරයි ඔයගොල්ලෝ. ඒ නිසා පොඩ්ඩක් හර්ධ දාසි මං දන්නේ නෑ. හර්ධ සාක්ෂියක් ඔයගොල්ලන්ට තියෙනවද කියලා මං විශ්වාස කරන්නේ නෑ. තිබ්බොත් අත දාලා බලන්න. හරිද? හරි. දැන් සමහර කිව්වානේ උගණ්ඩාවේ සල්ලි ගේන්න ඕනේ නැත කියලා. මං හිතන්නේ තාම බාත්රූම් එකේ කියනවා ඇති. උගණ්ඩාව සල්ලි ගේන්න ඕනේ නැත කියලා. කෝ උගණ්ඩාව සල්ලි? ඔයගොල්ලෝ දැන් ලක්ෂ දැන් මං ආය ආය කියන්න ඕනේ ලක්ෂ 20 මේ විට්ස් එක කොහෙද කියලා ටයර් වත් ගන්න බෑ. ඒ තරමට ඔයගොල්ලෝ ආර්ථිකය හදනවා නේද ඔයගොල්ලෝ? හදාගන්න. හැබැයි මම එක කියන්නම්. ඊට වඩා ටිකක් තියෙනවා කියන්න. ඔයගොල්ලෝ කිව්වා Prevention of Terrorism Act එක ගන්නවා කියලා. ඒ වෙනුවට හොඳ ඇක්ට් එකක්. ඒක අපේව ඉලක්ක කරගෙන කරපු එකක්. මම හැමදාම ඇවිල්ලා මේ පාර්ලිමේන්තුව කියන්නේ මගේ දෙයියෝ ප්‍රභාකරන්, මම ප්‍රභාකරන්ට මැරෙන්න කැමැති, මම එයාගේ වෙනුවට මැරෙනවා එහෙම කියලා අපහාස කරනකොට ඕගොල්ලෝ කියන්නේ මම කොටි කියලා. හරි. දැන් සමාජය ඇතුලේ ගොඩක් අය කමෙන්ට් කරන්නේ ඌ කොටි කොටි කියලා. දැන් මම ඇත්ත කියන්නම් අයි ප්‍රභාකරන් ගැන මම මෙහෙම ප්‍රකාශයක් කරන්න කියලා. මගේ වෙනුවට මගේ මිනිසුන්ව වෙනුවට එක්කෙනෙක් දෙන්නෙක් නෙවෙයි 44,000ක් මැරලා තියෙනවා. මැරලා තියෙනවා. ඒ මිනිස්සු මැරෙනකොට ඒ මිනිස්සු හිතනවාද අර්ජුනා රාමනාഥන් පාර්ලිමේන්තුව ඇවිල්ලා ඒගොල්ලෝ පාවල දෙනවා කියලා? ඒ මිනිස්සු විශ්වාසය ඇති මැරුණා. ඒ වගේ තමයි ඔය ළඟ ඕගොල්ලෝගේ 88,000ක් මැරුණා. හැබැයි ඕගොල්ලෝ ඇවිල්ලා දැන් මේ කැප් එක අරගෙන මේක අරගෙන තමුන්නාසලා නේද කිව්වේ කැප් එකත් එපා. මං ගාව වීඩියෝ තියෙනවා මේ මම ස්ටෑන්ඩින් කොට දන්න හින්දා ඒ වීඩියෝ දාන්න කැමැති නෑ. අපි මික නිර්පන්දිය මං දන්නේ නෑ ඒ සිංහල නිර්පන්දිය මේවා කරන්නේ අපි බස් වල යනවා අපි මේසන් වැඩ කරනවා. තමුන්නාසලා හිතා ගන්න දැන් ඔයගොල්ලෝගේ වත්කම් බරකම් කීයද කියලා. මගේ වත්කම් බරකම් කෝටි 15යි. මං අදත් කියන්නම්. ඔව් මගේ 86 18 0 31 95 වී මගේ අයිඩෙන්ටි කාඩ් නම්බර් එක ගිහිල්ලා ග්‍රිප් එක බලන්න. අදත් තියෙන ලක්ෂ 5යි. ඔයගොල්ලෝට කියන්න පුළුවන් ද කියන්නකෝ. හැබැයි ඔයගොල්ලෝ පච්චබල් බොරුවක් කරා. පච්චබල් බොරුවක් කිය අනුරාධපුර ගේ එකක් කොරට අරගෙන රෑට ගිහිල්ලා පුදිය ගන්නවා. ඊට පස්සේ ෆ්ලයිට් එක බුක් කරලා ලයිට් ඔෆ් කරලා. මම නම් එහෙම ජරා වැඩක් කරන්නේ නෑ. ෆ්ලයිට් එක බුක් කරලා. ෆ්ලයිට් එක යනවා මේ කළුවරෙන් මේ අල්ලන්ගෙන. අනේ තමුන්නාසලා මේ ඇමතිලාද නැත්තම් බල්ලෝද? ආ තව කක්කුසි මිනිස්ස කෙනෙක් මෙතන කියනවා අර මේ වතුකර ජනතාවට කාලයත් ඇස්සේ කක්කුසියකුයි බකට්ටුකුයි බලාගෙන හිටපු මිනිස්සු කියලා අර මං දන්න සිංහල එච්චරයි අර මිනිස්සුන්ට කියනවා. අනේ කොච්චර හිතලා බලන්නකෝ මේ මිනිස්සු නැත්තම් අපේ රට ශ්‍රී ලංකා ටී කියලා එකක් නෑ. මතක තියාගන්න සිලෝන් ටී කියලා එක බඩුවක් නෑ. ඊට පස්සේ විකුණන්න ඕනේ ඔයගොල්ලෝ දොම් පචයක්. පචය තමයි කියලා පිටරට වල විකුණන්න ඕනේ. ඒ මිනිස්සුන්ට කියනවා මෙතන කක්කුසි අමච්ච කෙනෙක් මම ඇමති කෙනෙක් කාලයත් ඇස්සේ මේ කක්කුසිත් දීලා බකට්ටුත් දීලා රවට්ටන්න පුළුවන් ජනතාව කියලා. හිතාගන්න එක දවසක් ඒ පැත්තෙත් නැගිටිනවා. ඒ පැත්තෙත් නැගිටිනවා. මම තව එකක් ඉල්ලන්න කැමැති මට මේ ඔව් මේ ඔයගොල්ලෝ දන්නවා ඇසයිලම් කියන්නේ මොකක්ද කියලා. ඇසයිලම් කියන්නේ මේ රටවල් වල ඔයගොල්ලෝට මේ ආරක්ෂාව නැත්තම් පිටරට ගිහිල්ලා ඇසයිලම් ගන්න පුළුවන්. දැන් මම ගියොත් UK වල මට ආරක්ෂාව නෑ. මම MP කෙනෙක් කිව්වම පොලිටිකල් ඇසයිලම් එකක් දෙනවා. හැබැයි මං නම් විශ්වාස කරනවා මේ ආණ්ඩුව මේ විදියට ගියොත් ඕගොල්ලෝ ප්ලේන් එකම ගිහිල්ලා 159ම ඇසයිලම් ගන්නවා කියලා මම විශ්වාස කරනවා. ඕගොල්ලන්ට ඉන්න බැරි වෙනවා. මිනිස්සු ඇවිල්ලා ඕගොල්ලන්ගේ වත්කම් බැරකම් දැන් ඕගොල්ලෝනේ පනතයක් ගෙනාවේ. දැන් ඕගොල්ලෝගේ ගෙවල් කොහෙද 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 කියලා ලියලා තියෙන්නේ කියලා ලියලත් ඉවරයිනේ. ඒක වෙබ් එක දාලත් ඉවරයිනේ. එතකොට මිනිස්සුන්ට ලේසි ඒවා පුච්චන්න. ඒ නිසා කරුණා කරලා ඕගොල්ලෝ කියපු දේවල් එකක් හරි හිතලා කරන්න, නැත්තම් ඕක කවදාවත් කරන්න බෑ. තව එකක් මට එකක් කියන්න ඕනේ. අපේ නලින්ද ජයතිස්ස ඇමතිතුමා මං එයාට මාර ආදරේ ඩොක්ටර් කෙනෙක් නිසා දෙවෙනි එක තමයි ගිහින් කතා කරන්න පුළුවන් පුද්ගලයා කියලා. දැන් අනිත් අයටත් මං කතා කරනවා. ඔයගොල්ලෝ කවුරු හරි අත උස්සලා කියන්න මම ඔයගොල්ලෝට පෞද්ගලික තරගයක් තියෙනවද නැත්නම් මට පොලිටික්ස් රීසන් එකක් තියෙනවද මම මේ ගෑ ගන්න. හැබැයි ඇමතිතුමාට මං එකක් කියන්නම්. රනිල්ගේ ආණ්ඩුව 2024 ඕගස්ට් වල මාව අරන් හිරේ දැම්මා. මාව හිරේ දැම්මේ දවස් 19ක් මං හිරේ ගියා. මගේ පෞද්ගලික හේතුවක් නෙවෙයි. ඔය හොස්පිටල් එකේ තියෙන වංචා දූෂණ ඔක්කොම අරන් Facebook එකේ ගැහුවා. ඒ නිසා මාව අරන් හිරේ දැම්මා. මන්න අර හොස්පිටල් එකේ අම්මා කෙනෙක් කිරි දීලා ඊට පස්සේ ඩොක්ටර් කෙනෙක් බලන්න නැතුව බිම වැටිලා මැරුණා. ඒක බලන්න ගියා රෑ. ඊට පස්සේ මන්න අර හොස්පිටල් එකේ මාව අරන් දැම්මා රාජකාරිය බාධා කිරීම කියලා. මමත් ඩොක්ටර් කෙනෙක්, මමත් හොස්පිටල් ඩිරෙක්ටර් කෙනෙක්. මාව අරන් දැම්මා මන්නාරම වවුනියා ජයිල් එකේ දවස් 5යි. ඊට පස්සේ මාව ඉන්ටඩික් කරලා දැම්මා. මම මාසයක් විතර ගියේ නෑ. ඉන්ටඩික් කරලා හිරේ දැම්මා. ඕගොල්ලෝ දන්නවා දැන් අප ඩෙපියුටි මිනිස්ටර් දෙනවා එක්කෙනෙක් වැඩට එන්නේ නැත්නම් අනිද්දා උදේ VOP එක ගහන්න ඕනේ. අද වෙනකල් ඕගොල්ලෝ මට VOP ගහලා නෑ. හේතුව මගේ නඩුවක් යනවා දැන් කෝට් ඔෆ් අපීල් එකේ මගේ නඩුවක් යනවා. ඕගොල්ලෝගේ දැන් ලොකු ප්‍රශ්න මමනේ. ඒ නිසා ඕගොල්ලෝ කවදාවත් ඒ විදියට හරි විදියට ක්‍රියාත්මක කරන්නේ නෑ. එදාට ඕගොල්ලෝගේ අමාත්‍යාංශයේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ මට VOP ගැහුවා නම් අද මට තව පාර්ලිමේන්තුවේ දිගට එන්න පුළුවන්. දැන් පුළුවන් ඕගොල්ලෝට මට VOP ගහන්න. හැබැයි ඕගොල්ලෝ මේ නඩුව පාවිච්චි කරනවා. නඩුව පාවිච්චි කරලා මාව එළියට දානවා. එතකොට මේ පැත්තට ගෑ ගන්න කවුරුත් නෑ. ඕගොල්ලෝට ඕන එකක් කරගන්න පුළුවන්. මට මාර දුකයි. හැබැයි මට ඊයේ කෝල් එකක් ආවා. මනෝජ් කාරියවස මල්ලි මං ඔයාට පොඩ්ඩක් කතා කරන්න ඕන කියලා. මං මල්ලි අවුලක් නැද්ද කියලා. මාත් එක්ක ඇඩ්මින් හිටපු ඩොක්ටර් කෙනෙක්. මගේ බැච් එකේ 26 දෙනාම මම පාස් කරලා දුන්නා 6 7 දෙනෙකුට රිසර්ච් එකක් කරලා. අන්තිමට අර රනිල්ගේ ඒ ප්‍රශ්න නිසා මම රිලින්ක්විෂ්මන්ට් කියලා වර්ඩ් එකට ඇබ්ස්ටේන් කියලා වර්ඩ් එක මාරු කරා කියලා රිසර්ච් එක ටොපික් එක මාරු කරා කියලා මාව MSc fail කරලා දුන්නා. මම බැච් වෙනවා කියලා කට්ටිය හිතාගෙන හිටියා. හැබැයි රනිල් වික්‍රමසිංහ කිව්වා ඌ ඒ ෆේල් කරලා දාන්න කියලා මෙඩිකල් ඇඩ්මින් එකේ. මම ආයේ පැත්ත පළාතට යන්නේ නෑ PGA post graduate institute of medicine. මම ඊට පස්සේ VC ට කතා කරා. මං කිව්වා රිසර්ච් එකේ නම වෙනස් කරන එක වර්ඩ් එකක්. රිලින්ක්විෂ්මන්ට් කියලා වර්ඩ් එකක් මාරු කරපු එක මගේ රිසර්ච් එක ෆේල් කරලා තියෙනවා. හැබැයි මම විතරයි ඒ බැච් එක ෆේල්. මගේ හැමෝම පාස්. ඊයේ මට කෝලයක් ආවා. මල්ලි ඔයා ඒ කාලේ හැමෝම පාස් වෙන්න ඕන කියලා කොච්චර වැඩ කරාද? රිපීට් එක ඔක්කොම ගොඩ මල්ලියා කියලා ඔක්කොම අඩනවා ෆෝන් එකේ. මං කිව්වා මම ෆේල් කියලා හිතන්න එපා. මං දැන් මේ පාර්ලිමේන්තුවත් ඇවිල්ලා ඉන්නේ ආයේ CM post එකටත් යන්න පුළුවන් මට. ඒ නිසා අයියා මට ෆේල් කියලා හිතන්න එපා කියලා ඒ හිතවත ඔක්කොම ටික සිංහල මිනිස්සු. දැන් කියන්න මට පුළුවන් නම් මම විතරයි මේ පාර්ලිමේන්තුව ඇතුළේ ඇවිල්ලා ප්‍රභාකරන් ත්‍රස්තවාදී නෑ අපේ දෙයියෝ කියලා කියන්නේ. හැබැයි මට පාරේ යන්න පුළුවන්. මං ගිහිල්ලා කොත්තු කඩේන් කොත්තු ගත්තොත් මිනිස්සු කියන්නේ ඩොක්ටර් අපේ මන්ත්‍රීතුමා නේද සල්ලි එපා කියලා. ඒ තුප්පත් මිනිස්සු. ඒගොල්ලොන්ගේ හිතේ තියෙන සිංහල මිනිස්සු ඕන්න මාව මරන්න පුළුවන්. මං මේ ඇවිදින්නේ කිසි ආරක්ෂාවක් නැතුව අපේ රට ඇතුලේ. හැබැයි ඕගොල්ලන් ඇමතිලා අගමැතිලා ඊට පස්සේ ජනාධිපතිතුමාලා මොනවද කිව්වේ?. අපි නිර්බන්ධය නියෝග කරනවා, ඒ නිසා අපි යනවා නිකන් කියලා. දැන් යන්නේ V8 එකේ. දැන් යන්නේ දැන් මං කැන්ඩි මඩ ගිහිල්ලා බලන්නකෝ, ඩිපියුටි කවුද මේ ප්‍රයිම් මිනිස්ටර් ඉන්න වෙලාවේ කොච්චර කට්ටිය ඉන්නවද කියලා ආරක්ෂාවට. කැන්ඩි කවුද බෝම්බයක් පුපුරන්නේ කැන්ඩි මඟ ඇතුලේ? හැබැයි කිව්වේ මොකද්ද බොරුවක්. නෑ අපිට කිසි දෙයක් ඕනේ නෑ කියලා. දැන් ඔයගොල්ලෝ කිව්වා නිල නිවාස ඕනේ නෑ කියලා. මාදිවල බලන්න ඔයගොල්ලෝ හොරට අඩියක් ගන්න විදිය. ඔයගොල්ලෝ කොච්චර ඔයගොල්ලෝ කට්ටිය කොච්චර බොනවාද, සිගරට් බොනවාද මාදිවල ගිහින් බලන්න. මාදිවල කොච්චර කැබ් එකක් තියෙනවද? අපි කිව්වේ නෑ කවදාවත් අපිට කැප් එපා, මේක එපා, අරක එපා, මේ අපි නිකන් සාමාන්‍ය මිනිස්සු වගේ ගෑ ගන්න එපා බබා, මේ අපි නිකන් ඉන්නවා කියලා කිව්වේ නෑ. හැබැයි මේ පිටිපස්සේ පේලියෙන් එක්කෙනෙක් එක්කෙනෙකුට එක දවසක් මට බැන්නා, මේගොල්ලෝ නගින්න ඔක්කොම වයින්නවා. අඩෝ අපිට කැප් එපා, අපි කිව්වද ඔබට කැප් කියලා, උඹ පලයන් එළියට කියලා මට පට උණු වරපින් බැන්නා. හැබැයි මගේ මූණ දැන් බලන්නත් නෑ. හැබැයි මට ඒක තේරෙනවා ඔයගොල්ලෝට තියෙන කැක්කුම. මට ඒක තේරෙනවා. මට වාහනයක් තියෙනවා. මම ඩොක්ටර් කෙනෙක් නිසා මං වාහනයක් ගත්තා. හැබැයි ඔයගොල්ලෝ පව්. දැන් ඔය කැබ් එකට කොච්චර කෑ ගහනවද බලන්නකෝ මේ අය අය කතාව ඇතුලේ සමහරු ලේ එන්න තරම් කෑ ගහනවා කැබ් එකට. කැබ් එකක් දීලා ඔයගොල්ලෝට කොහොමද පර්මිට් එකක් දුන්නා නම් කොහොමද? හරි පර්මිට් එකේ කතාවට එමු. ජනාධිපතිතුමාගේ කතාවක් තියෙනවා. ඩොක්ටර්ස්ලා කියන ලොකු පිරිසක් ඒ මේ අපේ සමාජයට සේවාව කරන පිරිසු ඒගොල්ලෝගේ පර්මිට් එක අත දාන්න එපා, ඒක අත දාන්න දෙන්නේ නෑ කියලා මේ පුටුවේ ඉඳන් කතා කරපු කතාව තියෙනවා. දැන් බලන්න ගිහිල්ලා අපි එහෙම කැබ් දෙන්න ආණ්ඩුවක් නෙවෙයි කියලා. ඒක තමයි කියන්නේ බලයට එනකම් පට්ට බල. දැන් ඔක්කොම බිම බලාගෙන ඉන්නේ. එක්කෙනෙකුටවත් මගේ මූණ බලා ගන්න බැරි වෙලා තියෙන්නේ. ඔක්කොම ෆෝන් වලින් වැඩ සමහරු නිදි. හරිද? අයියෝ ඔයගොල්ලන්ට ඩොක්ටර්ස්ලාට පර්මිට් එකක් දෙන්න බැරි. අයියෝ ඔයගොල්ලන්ට දැන් මට ලියුමක් ආවා, මම මේ ටේබල් එක සබ්මිට් කරන්නම්. සුප්‍රීම කෝට් එකේ කෝට් ඔෆ් අපීල් එකේ අපොයින්ට්මන්ට් මට ජජ්ලා ලියලා ජජ්ලා පවා ලියලා යවනවා. ඩොක්ටර් ඔයාට විතරයි කතා කරන්න පුළුවන් මේ මං ටේබල් කරනවා. ඕගොල්ලෝ ජජ්ලාට සීනියර්ස්ලාට වෙන කොහාට හරි ට්‍රාන්ස්ෆර් එකක් දානවා. මේ ලියුම මං බොරු කියන්නේ නෑ. බලන්නකෝ ජජ්ලා පවා ලියලා යවන්නේ මට. මට හැමදාම එනවා සිංහල ලියුම 4-5ක් මට කියවන්න බෑ. මං Google එකකින් තමයි කියවන්නේ. ඔයගොල්ලෝ නැගිටලා කියන්නේ ඔයගොල්ලෝ ලියුමක් කීයක් එනවද කියලා. ඒ තරමට ඔයගොල්ලෝ යටට වැටිලා. දැන් අවුරුද්දක් ගියේ නෑ. ඔයගොල්ලෝ ඔක්කොම ටික පහළට ගිහිල්ලා. හැබැයි ඔයගොල්ලෝ විශ්වාස කරනවද මං ඔයගොල්ලෝ පහළට යන එක මට සතුටුයි කියලා? ඇත්තටම හිතෙන් නම් අඬන්නේ මම. ඇත්තටම මගේ හර්ධ දාසිය මං කියනවා ජනාධිපතිතුමාගේ ඉලෙක්ෂන් ටයිම් එක මට හැමෝම බයින්නකොට අයි මේ ඔයා JVP කාරයෝට සපෝට් කරන්නේ, අයි මේ ඔයා සිංහලේ මේ ජනාධිපතිට සපෝට් කරන කියලා මං කිව්වා නෑ, මං අනිවාර්යෙන් සපෝට් කරනවාමයි, එයා තමයි වෙන්නේ කියලා මං ඒ ගරු මන්ත්‍රීතුමා තව විනාඩි 2කින් ඔබතුමා කතාව අවසන් කරන්න. Thank you sir. ඒගොල්ලෝ ඔක්කොම මට බැන්නා. හැබැයි මම ඒ මිනිස්සුගේ මූණ බලන්න බැරි වෙලා තියෙන්නේ. ඕගොල්ලෝ කරපු වැඩවලට. දැන් ඔයගොල්ලෝ කලින් එනකොට කිව්වේ මොකද්ද? අපි බස් වල ගිහලා ආවිල්ලා බැස්සා මේ ජැෆ්නා වලට ට්‍රේන් එකේ. දැන් යන්කෝ ට්‍රේන් එකේ. ට්‍රේන් එකේ දැන් යන්. දැන් කැප් එක ඕනනේ. තමුන්නාසලා තව අවුරුද්දක් යනකොට කියනවා පර්මිට් ඕනේ කියලා. තව අවුරුද්දක් යනකොට ඔයගොල්ලෝ කියනවා මට ඔයගොල්ලෝට නිල නිවාස ඕනේ. තව අරක ඕනේ මේක ඕනේ කියලා. එහෙම කරන්න බෑ. එහෙම බොරුවක් කරන්න බෑ. MP කියන්නේ MP. ඒක වෙනස් කරන්න බෑ. ප්‍රොටෝකෝල් ඕඩර් එකේ MP කියන්නේ 13. හැබැයි ඕගොල්ලෝ කරන්නේ මොකද්ද? ඕගොල්ලෝ කියනවා ආණ්ඩුවට ගන්නවලු වාහනයක්. කිසි අවුලක් නෑ ආණ්ඩුවට වාහනයකට. දැන් සමාජ ජනාධිපති කතාව දැක්කම මම අර අනිත් උන් පිටපස්සේ තිබ්බ වාහනයකට සමහරුට ඒ පිටපස්සේ ගිහිල්ලා තියන්න බෑ කියලා කතාව මං දැක්කා. තමුන්නාසලාත් ඒ ලෙඩක් තියෙනවද? තමුන්නාසලාට ඒ අලුත් කැබ් එකක් ඕනද? ඕගොල්ලෝ පුළුවන් නම් කැබ් එක ගන්න නැතුව ඉඳකෝ බලන්න. මම දැන් ඕගොල්ලෝගේ පැත්තට එන්නම්. ඕගොල්ලෝ පුළුවන් නම් ගේ ඉන්න කැබ් එක එක්කෙනෙක්වත් ගන්න නැතුව ඉන්නකෝ බලන්න. අයියපා රටට බොරු කියන්නේ. මේ අපි රට, අපේ රට හැමදාම ජනාධිපති මාරු වෙනවා අවුරුදු 5න් 5. ඉන්දියාව බලන්න මෝඩි දැන් අවුරුදු 10 15ක්. විෂනරි එකක් තියෙනවා, විෂන් එකක් තියෙනවා, ලීඩර්ෂිප් එකක් තියෙනවා. තමුන්නාසලාගේ කටේ විතරයි ඒ ලීඩර්ෂිප් එක තියෙන්නේ. වෙන කොහෙවත් නෑ. හිනා වෙන්න පුළුවන් නම් වෙන පැත්තෙන් හිනා වෙනවා. මගේ කට විතරයි පෙන්වන්න පුළුවන් කැමරාවෙන්. මේක වෙන පැත්ත පෙන්වන්න බෑ. පුළුවන් නම් මං හිනා වෙනවා ඒ පැත්තෙත්. ඒ ඕගොල්ලෝ කරන බොරුවට. කරුණාකරලා මං ඔයගොල්ලෝට මේ අත් දෙකම බැඳලා ඉල්ලන්නේ කරුණාකරලා නවත්තන්න. එක එක මීඩියා වලට ගොන් වෙන ගිහිලා ගොන් වෙන්නේ නැතුව, එක එක මීඩියා වලට පිස්සු කතා කියලා ගොන් වෙන්නේ නැතුව, ගොන් ගාතල් දෙන්නේ නැතුව මිනිසුන්ට. අපේ මිනිසුන්ට ගොන් ගාතල් දෙන්නේ ඕගොල්ලෝ. ජෙප්පෝ ජෙප්පෝ කියලා බයිනවා හැම තැනටම. ඕගොල්ලෝ නරක කරනවා. අපරාධ අර ජනාධිපතිතුමා අමාරුවෙන් හදපු මේ 159 බලය දැන් ඕගොල්ලෝ නිකන් කනවා. සමහරු මන්ත්‍රීතුමිලා ගිහිලා පිස්සක් වගේ කතා කරනවා. ගරු මන්ත්‍රීතුමා අවසන් කරන කාලය අවසන්. තප්පර 20යි සර්. පිස්සක් වගේ ගෑ ගන්න. එතකොට මිනිස්සු බයිනවා කොමෙන්ට් එක බලන්න. කරුණා කරලා තව අවුරුදු 4 තියෙනවා. පුළුවන් නම් නගිටපන්. මම කියන්නම්. නගිටපල්ලා, නගිටපල්ලා. පුළුවන් නම් නගිටපල්ලා. නැත්තම් ඔයගොල්ලෝ ඔක්කොම යනවා බිමට යට. Thank you.